Hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ salt dry fish. මේ තියෙන්නේ මං හදාපු එක මේ යුරෝප් වල හුඟා කරවල තියෙන්නේ මේක විතරයි තියෙන්නේ. මේක හරිම රසයි. අපි දැන් බලමු මේක කොහොමද හදාගන්නේ යන් මේකට අවශ්‍ය මොනවද ingredient කියලා. මම මෙතන තියෙනවා 250 grams salt fish. එක dry එක මම ඒකට 300 grams onion ගත්තා. අනිත් ingredient නිකන් handful of garlic, 1 large tomato එකක් ගත්තා. එතකොට chili powder, crushed chilli ඒවා නිකන් සාමාන්‍ය තරමට අරගන්න. කරපිංචක් තියෙනවා. ඉස්සරලාම අපි salt fish එක අරගෙන ඒකේ හුඟක් ලුණු තියෙනවා. ඒක ඉස්සරලා හොදලා අයින් කරන්න ඒ වතුර ටික. හොදලා අන්න ඒ විදියට හොදලා ඒක නිකන් අතුලට salt කාව ඇදිලා නැහැ උඩින් විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඒකට මම වතුර දාලා මේක විනාඩි 25ක් විතර බොයිල් කරනවා. හොඳට බොයිල් කරලා ඒක වතුර ටික පෙරලා දාන්න. ඊට පස්සේ අපි අර සේරම ingredient ටික frying pan එකක් හරි මොකක් හරි cooking pan එක අරන් ඒකට දානවා. tomato දානවා. ඊට පස්සේ green chilli 5ක් 6ක් ගත්තා මං. ඊට පස්සේ handful of garlic ගත්තා. garlic ගෙඩි 10ක් විතර ගත්තා මං. ඒකට crushed chillies මේස හැඳි භාගයක් වගේ. මොකද වැඩියම සරට හැදුවොත් කන්න ටිකක් අමාරුයි. ඊට පස්සේ දානවා ඒකට chili powder මේස හැඳි භාගයක් වගේ. curry leaves ටිකක් දානවා මං. ඕකට add කරා cook කරන්න ඉස්සෙල්ලා olive oil මේස හැඳි දෙකක් ඕන. oil එකක් කමන්නේ. oil මේස හැඳි දෙකක් දාන්න. දාලා ඊට පස්සේ අර boil කරලා හොදලා පිරිසිදු කරලා ගත්තු salt fish එක මෙන්න මේ විදියට කුඩු කරලා උඩින් ඕම දාන්න. පොඩියට කුඩු කරලා හොඳට කුඩු කරලා පොඩි කරලා දාපුවම ඒක හොඳට මික්ස් වෙලා යනවා මේ අනිත් ingredient එක්කලා. මේකේ දැන් salt ඇත්තෙම නැහැ. ඒක නිසා ඕගොල්ලන්ගේ taste එකට salt දාගන්න. මම මේකට teaspoon එකක් වගේ salt දැම්මා. දාලා ඊට පස්සේ ඕක අපි දැන් වහලා විනාඩි 20ක් cook කරනවා. මේ ඒක විනාඩි 20ක් විතර low heat එකේ cook කරන්න. එතකොට අර onion ටික හොඳට onion අරෝමේ garlic ඔක්කොම තැම්බිලා එනවා ඔන්න විදියට. විනාඩි 20කට විතර පස්සේ හොඳට ඒක අරලා අරගෙන හොඳට mix කරන්න ඕන ඔය විදියට. salt මදි නම් පොඩ්ඩක් ගානකට ආයෙ දාගන්න. මේකේ salt අර boil කරපුවම salt මොකුත් නැහැ. මේ තියෙන්නේ හදලා බලන්න. මේ තියෙන කරවල එක ඕක තමයි. මේ හරිම රසයි. ඕන බත් එක්ක ඕන එකක් එක්ක කන්න පුළුවන්. ඔයගොල්ලෝ හදලා බලන්න. I hope you enjoy my video and don't forget to subscribe. Thanks for watching once again.